ව්‍යාකූල වන මිනිස් සිත් සතන් අමිල නිමල බුදුදහමේ ශක්තියෙන් සුවපත් කරනු පිණිස මෙත් පාරමිතාව ධර්ම දක්ෂිනා අද ධර්ම දක්ෂිනාවට වැඩම අවතාල ගරු දේශකයන්න් වහන්සේ කරන්දිනිය උණගස්වල සිරි නිවේසාරාමාධිපති ශ්‍රී සද්ධර්මා සුරක්ෂා පදනමේ නිර්මාතෘ ශාස්ත්‍රපති පූජ්‍යපාද පිටිගල ධම්මවිනීත ස්වාමීන් වහන්සේ අවසරයි ස්වාමීන් වහන්ස සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස පුනච පරං සාරිපුත්ත තථාගතෝ අනේක ධාතු නානා ධාතු ලෝකං යතා භූතං පජානාති යම්පි සාරිපුත්ත තථාගතෝ අනේක ධාතු නානා ධාතු ලෝකං පජානාති ඉදංපි සාරිපුත්ත තථාගතස්ස තථාගත බලං හෝති යං බලං ආගම්ම තථාගතෝ ආසභං ඨානං පටිජානාති පරිසාසු සීහනාදං නදති බ්‍රහ්මචක්කං පවත්තේති ධර්මශ්‍රවණාභිලාෂී සදැහැති වාසනාවන්ත පින්වත්නි පෙර පරිදිම ජාතියේ නාලිකාවට අවධානය යොමු කරමින් ධර්ම දක්ෂිනාව ශ්‍රවණය කරන්නට සැදී පැහැදී සිටින net fm ශ්‍රාවක පින්වන්ත සියලු දෙනාටම උතුම් ධර්මාව බෝධය ලබන්නට මේ ධර්මානුශාසනාව මහෝපකාරී වේවා කියන අදිෂ්ඨානය පෙරදැරි කරගෙන අපි දහම් ශ්‍රවණයට සූදානම් වෙමු පින්වත්නි අද ධර්මානුශාසනාවට දායකත්වයන් ලබාගෙන පින්වන්ත පිරිස් තුන්ගොල්ලක් ඉන්නවා ධර්ම දානමය
ආනිසංස පතාගෙන වස්කඩුව බණ්ඩාරගම පාරේ අංක 65න් දෙක ලිපිනේ පදිංචි ඒ චන්ද්‍රානි සිල්වා මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනාමත් කවදත් ජාතියේ නාලිකාවෙන් දහම් ශ්‍රවණය කරන පිරිසක් ගොඩනගා ගත්ත ICL ආයතනය අදත් දායකත්වයන්ගෙන කටයුතු කරනවා. අංක 30න් එක මිනුවන් ගොඩ පාර ඒකල ජායල ලිපිනයේ පිහිටා තිබෙන ICL ආයතනය. අරමුණු කාරණාවන් අපි ධර්මානුශාසනාව අවසානයේ සිහිපත් කරනවා. ඒ වගේම තවත් දායකත්වයක් ලබාගෙන වාද්දුව උතුරු තල්පිටියේ ගාලුපාරේ අංක 171 නිවසේ පදිංචි කපිල සෝමරත්න මහත්මා ඇතුළු දූදරු පිරිසත් මේ පින්වන්ත සියලුම දෙනාට උතුම් රත්නත්‍රේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරලා සතහන් තබා තිබෙන උදාර අරමුණු සඵල කරන්නට තෙරුවනේ ආශිර්වාදයන් ලබා දීම පිණිස ධර්මානුශාසනාව අවසානයේ ශ්‍රාවක පින්වන්ත ඔබ සියලු දෙනාටමත් මා සමග පුණ්‍යානුමෝදනාවට අනුගත වන්නට ආරාධනා කරමින් ධර්මානුශාසනාව ආරම්භ කරන්නේ. පින්වත්නි, සම්බුද්ධ ශාසනයට රටට ජාතියට මේ වන විට මූණ දෙන්න සිදුවෙලා තිබෙන අභියෝගයන් පිළිබඳව පිනැති ඔබ කවුරුත් බොහෝමත්ම අවධානයෙන් ඇතැයි කියන විශ්වාසයක් අපි තුල තිබෙනවා. දශකයකට වඩා එහා ඉතිහාසයක ඉඳලා අපි කිසිවෙක් විසින් බලාපොරොත්තු නොවෙච්ච තරම් වේගයෙන් උතුම් නිර්මල සම්බුද්ධ ශාසනය විනාශ කරන විවිධාකාර බලවේගයන් හිස ඔසවන්නට පටන් අරන් තිබෙනවා. පවතින කාල වකවානුවත් එක්ක බලද්දි අතීතයේ පින්වතුනි දුර්වල පාලකයන්ගේ පාලන සමයන් තුල වැඩිපුරම හානි සිද්ධ වුණේ බෞද්ධයන්ට, සිංහල ජාතියට, සම්බුද්ධ ශාසනයට, අපේ කමට, අපේ සිංහල බෞද්ධ සංස්කෘතියට. ඒ තත්ත්වයන් වර්තමානයේදී පෙරටත් වඩා වේගයෙන් සිදුවෙන බව, මේ හානිය වේගවත්ව සිදුවෙන බව තාම පැහැදිලි. තව දුරටත් බෞද්ධයන් වශයෙන් නිහඬව මුනිවත ආරක්ෂා කිරීම යනු ඔබ සියලු දෙනාටම පින්වතුනි මේ සම්බුද්ධ ශාසනයෙන් නැත්තන් බුදු දහමින් ලබන්න තියෙන උදාරතර ප්‍රතිඵලය නෙලාගන්න තිබෙන අවස්ථාව අහිමි වෙන්න යන ලකුණු තමයි පැහැදිලිව පේන්න තියෙන්නේ. ඒ නිසා තම තමන් විසින් ලෝතුරු බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වා වදාළ නිර්මල දහම අනුගමනය කරන්න නම් අපිට ඊට අදාළ කරන පරිසරයක් ඕනනේ. උදාහරණයක් විදියට කල්පනා කරොත් පින්වතුනි, මේ දහමේ ප්‍රතිඵල ලබා ගැනීම පිණිස අපේ භාවනා කළ යුතුය කියලා හිතමු. අරඤ්ඤ ගතෝවා, රුක්ඛ මූල ගතෝවා, ශුඤ්ඤාගාර ගතෝවා, කැලේකට යන්ට, ගහක් මුලට යන්ට, පාළු තැනකට යන්ට, නිෂ්කලංක තැනකට. ඉතින් මේ පරිසරයේ අහිමි වුණොත් එහෙම අපි කොතන ඉඳන්ද මේ කටයුත්ත කරන්නේ? එනිසා දහම රකින්වා යනු, දහම රකින්වා යනු මේ දහමේ ප්‍රතිඵල ලබන්ට තියෙන පරිසරයත් රකින්න ඕන, වටපිටාවත් ගොඩනගා ගන්න ඕන. වටෙන් පිටෙන් හැම තැනින්ම කර්මාන්ත ශාලාවල් ගොඩ නැගුවා වාගේ ගෙවල් දොරවල් ගොඩාක් මැද්දක ඉඳගෙන යම්කිසි කෙනෙකුට පුළුවනිද
බණ භාවනා කරන්ට. එහෙම නැත්තං හැම තැනින්ම සද්ද විකාශන වලින් අපේ මනසට ඔරොත්තු නොදෙන විදිහේ සද්ද එන්න පටන් ගත්තාම පුළුවනිද බෞද්ධයන්ට භාවනා කටයුතු කරන්ට? දිනෙන් දින හතු පිපෙන්නා සේම අපේ දහමේ ප්‍රතිඵල අපිට ලබන්න තියෙන අවස්ථාවන් ටික අහිමි වෙලා යනකොට ඒ දහමේ ප්‍රතිඵල බලාපොරොත්තුෙන් වැඩ කරන ඇත්තන්ට මම හිතන්නේ නෑ ඒ ප්‍රතිඵලය නෙලාගන්ට පුළුවන් වේය කියලා මුනිවත ආරක්ෂා කරන් හිටියොත්. එනිසා තම තමන්ගේ වගකීම, කාර්යභාරය කුමක්ද යන වග දැන් දැන් තම තමන් විසින්ම තේරුම් අරගෙන වහ වහා ක්‍රියාත්මක විය යුතු අවස්ථාවකට එළඹිලා තිබෙන. අතීතයේත් ලෝතුරු මගේ බුදුරජාණන් වහන්සේ ධර්මාන සමයේ උන්වහන්සේට තථාගත ශ්‍රී සද්ධර්මය සමාජගත කරන්නට පුළුවන්කම ලැබුණේ ධර්මිෂ්ඨ පාලනයම් තිබිච්ච සමයන් නිසා, ධර්මිෂ්ඨ පාලකයෝ හිටපු නිසා, ඒ ධර්මිෂ්ඨ පාලකයන් මේ දහම ගරු කළ නිසා, අනුගමනය කළ නිසා, දිවි හිමියෙන් ඔවුන් මේ දහම රැක නිසා සා පළමු කොටම රාජා භවතු ධම්මිකෝ ලොක්කෝ දැහැමි වෙන්න ඕන, රජු දැහැමි වෙන්න ඕන, ආයතනයක නම් ප්‍රධානිය දැහැමි වෙන්න ඕන, ගෙදරක නම් ගෘහ ප්‍රධානිය දැහැමි වෙන්න ඕන, රටේ නම් පාලකයෝ දැහැමි වෙන්න ඕන. එසේ නොවන තාකල් මේ උතුම් ධර්මයේ ප්‍රතිඵල කිසිවෙකුට ගන්නට පුළුවන් කමක්. දිනෙන් දින මේ ශාසනික වත පිළිවෙත රකින උත්තමයන්ට හානි සිද්ධ කරනකොට, තාඩන පීඩන ඇති කරනකොට ශාසනය කවුද රකින්නේ? කවුද මේ ශාසනයට වග කියන්නේ? වග කිය යුතු ඇත්තෝ හොඳටෝම ගමේ වචනයෙන් කියනවනම් මර නින්දේ වැටිලා ඉන්නකොට ශාසනයට මොන වගේ කල දවසක් උදා වෙයිද කියන ගැටලුව තිබෙනවා. එනිසා ශාසනික උරුමය ලද භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වණක් පිරිසට ඇතුළත් වන ඔබ ඔබේ වගකීම මැනවින් ඉටු කරන් ඉක්මනින් ඒ සඳහා සුදුසු පියවර ලබා ගන්නට, ඒ වෙනුවෙන් හැමත නැන නුවණ පහළ වේවා කියන අදිෂ්ඨානය මේ වෙලාවේ සිද්ධ කරමින් මං පිනති ඔබව අනුශාසනාවට අවධානය යොමු කරවනු. පින්වත්නි, පසුගිය අනුශාසනා කිහිපයකදීම ආමිෂය ප්‍රතිපත්තිය සඳහා කොයිතරම් වැදගත් වනවාද යන වග, ආමිෂය ධර්මානුකූල ප්‍රවිෂ්ඨයක් හදා ගැනීමට, එනැත්තං මේ දහන් මගට පිවිසීම සඳහා මොනතරම් දායකත්වයක් ලබා දෙනවාද කියන වග පැහැදිලි කරමින් යම් යම් ආමිසයට අදාළ පූජාවන් පිළිබඳව විග්‍රහයන් සිද්ධ කළා. ඒ අතරි පින්වතුනි, ගිලන්පස පූජාවේ හැබැයි අර්ථය පිළිබඳව එහි ඇති මధుර භාවය නිසා මధుර රසය අතරේ ඉහළම මధుර රසය නම් ධර්ම රසය බැවින් ධර්මයේ ඇති මధుර මිහිරි රස භුක්ති විඳින්නට ගිලන්පස පූජාවකින් ආරම්භය හදාගෙන ප්‍රවිෂ්ඨය සද්ධාව තුලින් දහමට ප්‍රවිෂ්ඨය හදාගන්න හැටි පිනැති ඔබට අපි සිහිපත් කරන්ට යෙදුණු. එතකොට පින්වතුනි, ශාසනික විවිධ සිරිත් විරිත් තිබෙනවා. ලෝතුරු මගේ බුදුරජාණන් වහන්සේගේ ශරීරයෙන් නිකුත් වෙච්ච සවනක් ඝන රශ්මි ධාරාව නීල පීත ලෝහිත ඕදාත මාංජේෂ්ඨ ප්‍රභාස්වර කියන මේ රශ්මි ධාරාව සංකේතවත් කරන්න තමයි අපි කොඩියක් දාන්නේ. අපි බෞද්ධයෝ විදියට කොඩියක් දානවා. අපි සිහිපත් කළා මේ කොඩියේ තියෙන වැදගත්කම පිළිබඳ. එතකොට ඊ සියලුම කොඩි තුලින්, බෞද්ධ කොඩි තුලින් ලෝතුරු බුදුරජාණන් වහන්සේගේ ෂඩ්
අසාධාරණ ඥානයන් පිළිබඳවයි පින්වතුනි සංකේතවත් කරන්නේ. ඇයි ඒ ඥාන අසාධාරණ? අසාධාරණ වන්නේ කාටවත් සාධාරණ නැති නිසා. සාධාරණ නම් හැම කෙනෙකුටම ලබන්න පුළුවන් වෙන්න ඕනනි. බුදුවරයන් වහන්සේලාට විතරයි සාධාරණ. අනිකුත් කිසිවෙකුට ලබන්න බැරි නිසා අසාධාරණයි. අසාධාරණ ඥාන හයයි. ඒ හය සංකේතවත් කරනවා මේ පාඨ හය. ඒ පාඨ හය. දැන් එතකොට බලන්න ඥාණයට අදාළ කරන සංකේත ටිකක් තමයි මේ තියෙන්නේ. අපිත් බලාපොරොත්තු වෙන්නේ ධර්මඥානය නේද? අපි සීලයෙන් සමාධියට, සමාධියෙන් ප්‍රඥාවට යන්න නේද බලාපොරොත්තු? ඉතින් ප්‍රඥාව ඥානයක් උපදවා ගැනීම තුලින් හටගන්න එකක් නේද? චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන්ට යන ගමනක් නම් ඥානය නුවණ පහළ කරව ගන්න ඕන නේද? චක්කුම් උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විඥා උදපාදි ආලෝක උදපාදි. ඔය සියලුම වචන වලින් කියවුනේ නුවණ පහළ වුණා කියන එක. දැනුම ලැබුවා කියන එක. බලන්න සංකේතාත්මකව එහෙනම් කොඩියක් ඔසවා තැබීමෙන්, ෂඩ්වර්ණ කොඩියක් ඔසවා තැබීමෙන් අන්තර්ගතය තුල අපි ව්‍යංගයෙන් කියවෙන්නේ ධර්ම මාර්ගයට ප්‍රවිෂ්ඨය හදා ගන්නවා කියන එකමයි පින්වතුනි. බලන්න කල්පනා කරලා. එහෙනම් බෞද්ධ කොඩියෙන් පැහැදිලිවම අපි ඉස්මතු කරන්නේ තථාගත මගේ බුදුරජාණන් වහන්සේමයි. උන්වහන්සේ විස්මතු කරලා දක්වන්න කොඩි ඔසවනවා පාඨ හයකින්. උතුම් රහතන් වහන්සේලා නික්ලේශී නිසා උන්වහන්සේලාගේ මනස අහස වාගේ පිරිසිදුයි. කෙලෙස් මල බිඳුවක්වත් නැහැ. ඒ නිසා පිරිසිදු අහස ඉතා සුදු පාට නිසා සුදු කොඩියක් ඔසවනෝ. චෛත්‍ය ළඟ, බෝධින් වහන්සේ ළඟ, උඩ මළුවේ ගැළපෙන තැනක කොඩිවැල් අදිනකොට සුදු පාට කොඩිත් ඒ අතරේ තියෙනවා. ඒ උපහාරයක් දක්වන්නේ ආර්යයන් වහන්සේලාට, රහතන් වහන්සේලාට. උන්වහන්සේලාගේ සිත පිළිබඳව නිර්මලයි, පිවිතුරුයි, ප්‍රසන්නයි, පවිත්‍රයි. එනිසා සුදු වර්ණ කොඩි අපි ඔසවන, වියන් බඳිනවා. බලන්න වියන, වියන කියලා කියන්නේ මොකක්ද? එතකොට ඉහට උඩින් දාන්නේ. ඒ මොකෝ විවිධාකාර දේවල් උඩින් වැටෙන එක වළක්වන්න, පිවිතුරු බව ආරක්ෂා කරන්න ඕන නිසා, පිරිසිදුකම ආරක්ෂා කරන්න ඕන නිසා. වියනිනුත් දක්වන්නේ එතකොට ඒ උතුම් බුදු ගුණ සහ මා රහතන් වහන්සේලාගේ ගුණස්කන්ධය තමයි එහෙනම් මේ ඉස්මතු කරලා දක්වන්නේ කොඩිය සහ වියන්. ඒකයි කොඩියක් දාන්න කියන්. ඒකයි බනට වැඩියහම, දනට වැඩියහම ගෙවල් වල වියන් ඇද්දේ, වියන් බැන්දේ. දැන් ඉතින් ඒ වාට තැනක් සිවිලිමක් තියෙන නිසා වියනක් ඕන නෑ කියනවනි. සිවිලිම ගැහුවේ නම් මොන කාරණාවටද කියලා තම තමන් දන්නෝ. වියන බඳින්නේ සිවිලිමෙන් කෙරෙන කාර්ය සඳහා නොවන බව මතක තියාගන්න. සිවිලිමෙන් කෙරෙන දේ වියනෙනු සිද්ධ වෙනවා. වියනෙන් කෙරෙන දේ සිවිලිමෙන් සිද්ධ වෙනවා. බාහිරෙන් බැලුවාම රොඩු බොඩු වැටෙන එක නම් වලකින බව නම් ඇත්ත. ඒ වුණාට වියනෙන් සංකේතවත් කළේ මොකක්ද? අන්න එතනයි වැදගත්කම තියෙන්නේ. එහෙනම් කොඩියක් ඔසවා තබන්නට කියලා අපි මතක් කළේ බෞද්ධයන්ට ගෙදර. ඒ හැටි ලොකු වියදමක් යන එක නෙවෙයි. අවුරුද්ද පුරාවට කොඩියක් දාලා තියෙන. ඒක කොඩියක් දැම්මහම මාස 6ක් විතර තියෙන්න පුළුවන්, තියන්න පුළුවන්. ඒ දිරලා යනකොට තව එකක් දැම්මහම මාස 6යි. අවුරුද්දටම ඕනනම් කොඩි දෙකයි දාන්න තියෙන්නේ. ඒ සිරිත කඩන් නැතුව දිගට පවත්වගෙන යන්න විහාරස්ථානයේදී කොඩියක් ඔසවලා තබන්ට, විශේෂයෙන් පිනැති ඔබ බෝධි පූජාවට ගියාම බොමලුවේ කොඩි ටිකක් ඔසවා තබන්ට, ලෝතුරු බුදුරජාණන් වහන්සේගේ උතුම් ඡඩ අසාධාරණ ඥානයට උපහාර කරන් භාග්‍යවතුන් වහන්සේ වෙනුවෙන් වියනක් බඳින්න ගොඩාක් අපලු පද්‍රව ආදී දේවල් වලට ගොඩක් වටින්, ලෙඩ රෝග ආදී දේවල් වලින් ආවරණය වෙන්න, කෙලෙස් වලින් ආවරණය වෙන්න හරීම වැදගත් මේ සංකේතේ. ඒකයි කිව්වේ කොඩියක් ඔසවන්න වියනක් බඳින්න කියලා. අවශ්‍ය තැනේදී, සුදුසු තැනේදී කොඩිය වියන ගැන අවබෝධයක් නැති වුනහම ඕන තරම් කොඩි වින කරගන්නවා ගොඩක් අය. කොඩි වින වෙන්නේ කොයි විදියටද කියලා බැලුවහම පැහැදිලිනේ. කොඩියෙන් වියනෙන් තුනුරුවන්නේ පිළිගන්, තුනුරුවන් කෙරෙහි විශ්වාසයක් නැති අයට නේද කොඩි වින වදින හරියක් වැදිලා තියෙන්නේ, කරපු හරියක් කරලා තියෙන්නේ, කපපු හරියක් කපලා තියෙන්නේ.
බලන්න කල්පනා කරලා. කොඩිවින කරපු හරියක් වැදිච්ච හරියක් කපපු හරියක් කරපු හැම කෙනෙක්ම තුනුරුවන් කෙරෙහි අචල විශ්වාසයක් නැති උදවිය නෙවෙයිද කියල. දෙවේල බුදුන් වඳින්නේ නැති, බුදුන් වැන්දේ නැති වුණත් පහනක්වත් අවම වශයෙන් ගෙදර දැල්වෙන්නේ නැති, දැල්ලුවේ නමුත් හරියට ඒ වතපිළිවෙත කෙරෙන්නේ නැති, ශ්‍රද්ධාවක් නැති උදවියට තමයි කොඩිවින වඳින්නේ. කොඩිවින කරන්න පුළුවන්කම තියෙන්නේ යෝවා කපන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඒ නිසා බලන්න තුනුරුවන් තමන්ගේ ජීවිතයෙන් අයින් කරගත්තාම, බැහැර කරාම මොනතරම් විදිහේ දේවල් සිද්ධ වෙනවද? අන්න ඒ සිද්ධ වෙනේවා තමයි කොඩි වින කියලා කිව්වේ. වෙන මොනවත් නෙමෙයි කොඩි වින කියන්නේ. තෙරුවන් අදාගෙන, තෙරුවන් විශ්වාස කරගෙන, තෙරුවන් ජීවිතයේ බවට පත් කරවාගෙන, තෙරුවනට අනුකූල ජීවිතයක් ගත කරන්, නිතර දෙවේලේ තෙරුවන් පිළිපදින්න, තෙරුවනේ ගුණ මෙනෙහි කරන්න සජ්ජායනා කරන්ට මොන කොඩි විනයක්වත් නැහැ පින්වතුනි. එහෙනම් සංකේතාත්මකව දක්වන කාරණාවන් බැහැර කරන්ට එපා. එක පාරටම ඕවා ආමිසය, ඕවෙන් නිවන් දකින්න බෑ කියලා කෙනෙක් කිව්ව පළියට. ඒක අපේ ධර්මානුකූල ප්‍රවිෂ්ඨයට මූලික පියවර බවට පත් වෙනවා. ලබන සතියේ තවත් ඒ වගේ දෙයක් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්. දැන් අපි අවධානය යොමු කරමු පසුගිය සතියේ අපේ මාතෘකාවට අදාළ නතර කර තැනට. ධර්මය තුලින් තථාගත බුදුරජාණන් වහන්සේ දකින්ට වෙහෙසෙන, මහන්සි වෙන, පෙරුම් පුරන පින්වන්ත ඔබ අපි හැම කෙනෙක්ම ලෞතුරු තථාගත මගේ බුදුරජාණන් වහන්සේගේ උතුම් සම්බුද්ධ කියන ගුණයයි විග්‍රහ කරගෙන එන්නේ. අරහන් ගුණයේ යම් ප්‍රමාණයකට විග්‍රහ කරලා අවසන් කරලා සම්බුද්ධ කියන ගුණය විග්‍රහයට ආවේ. ඒ ගුණය තුල විග්‍රහ කරගෙන එනකොට උන් වහන්සේගේ ඥාන බල 10ක් පිළිබඳව අපි මාතෘකාවකට ආවා. ඒ ඥාන බල 10න් අපි දෙකක් තුනක් කතා කරලා අවසන් කළා. පසුගිය සතියේ සර්වත්‍ර ගාමිනී ප්‍රතිපatti දන්නා නුවණ පිළිබඳව අපි කතා කරන්නට පින්වතුනි යෙදුණා. ඉතින් විශේෂයෙන්ම භාග්‍යවතුන් වහන්සේ යම් යම් පුජ්‍යලයන් විසින් එකතු වෙලා කරන ලද එකම පාප කර්මයක් පුජ්‍යලය එකතු වෙච්ච උදවියට විවිධාකාරයෙන් ප්‍රතිඵල ලැබෙන හැටි විග්‍රහ කරලා දුන්න පින්වතුන්ට මතක ඇති. අපි හිතමු එක සතෙක්ව 4-5 දෙනෙක් එකතු වෙලා මරනවා. මස් පිණිස සතෙක් මරනවා. හරකෙක් මරනවා 4 දෙනෙක් එක්ක එකතු වෙලා. හැබැයි විපාක ලැබෙනකොට 4 දෙනාට විපාක ලැබෙන්නේ 4 විදියකට. අන්න ඒ බව මනවින් දන්නා නුවණයි භාග්‍යවතුන් වහන්සේගේ අපි පසුගිය සතියේ සාකච්ඡා කරන්නට යෙදුනේ. ඒ මොකෝ කෙනාගෙන් කෙනාට මේ ප්‍රාණඝාතයට සම්බන්ධ වෙච්ච හැටි හැටියට ඒ ඒ උදවිය, ඒ ඒ පාප කර්මයට තම තමන්ගේ මනස යොදවාපු හැටි හැටියට තමයි ඊට අදාළ විපාකයන්ට මූණ දෙන්න සිද්ධ වෙන්නේ. එය පින්වතුනි කුසලයටත් එහෙමයි අකුසලයටත්. පිනටත් එහෙමයි පවටත් එහෙමයි. පිනටත් එහෙමයි. සමහර වෙලාවට gedara සාංගික දානමය පින්කම වෙහෙසිලා මහන්සි වෙලා වියදම් කරලා ඒ පින්කම සංවිධානය කරපු කෙනාට වඩා සමහර විට ළඟපාත එයට ලොකු තමන් තරම් සක්‍රීය දායකත්වයක් නුදුන් කෙනාට පින් සිද්ධ වෙන්න පුළුවන්. හේතුව මොකෝ? වෙහෙසිලා මහන්සි වෙලා මුදල් වියදම් කරලා මේ කටයුත්ත සංවිධානය කරපු කෙනාගේ යටිහිතේ තියෙන්නේ වෙනත් අරමුණක් නම්, ඒ කියන්නේ අසවලාගේ ගෙදර දානයක් දුන්නා, ඊට වඩා හොඳට මේ දානය දෙන්න ඕන, ඊට වඩා වැඩිපුර වඩම්මන්න ඕන, ඊට වඩා හොඳට සද්ද පූජා පවත්වන්න ඕන, ලොකු පිරිසකට කියන්න ඕන, සද්ද විකාශන දාන්න ඕන ආදී කොටගත් වෙනත් වෙනත් විදිහේ අරමුණු යටිහිතේ තියාගෙන නම් මේ ධනස්කන්ධය වියදම් කළේ ලැබෙන ආනිසංසවලට වඩා. ඔය දාණයට සමහර විට සම්බන්ධ වෙලා මොනෝ හරි දෙයකින්, පොලොස් ගෙඩියකින්, පැපොල් ගෙඩියකින් සම්බන්ධ වෙලා අන්න අසවලාගේ දාණයට ස්වාමින් වහන්සේලා වඩිනව හරිම මනස්කාන්තයි, සමනානංච දස්සනං, උන්වහන්සේලාගේ දර්ශනීය පුදුමාකාර මානසික සුවයක් ගෙනල්ලා දෙනවා සාදු සාදු කියලා. ඒ පින අනුමෝදන් වුණා නම් මේ දර්ශනය තුලින්, නැත්තම් දන් බෙදීම තුලින්, නැත්තම් පාදෝහණය තුලින් අවබෝධයෙන් යුක්ත වේ කටයුත්ත කර කෙනාට සමහර විට
අර කටයුත්තට මූලික වෙච්ච කෙනාට වඩා වැඩිපුර පින් සිද්ධ විය හැකි. මෙන්න මේ පිළිබඳව පවකට සම්බන්ධ වෙච්ච සියලු දෙනාටම එකම ප්‍රාණඝාතයක් කරාම විවිධාකාර ප්‍රතිඵල ලැබෙන හැටි, පිනට සම්බන්ධ වෙච්ච අයට එකම පින්කමක් කරලා විවිධාකාර ප්‍රතිඵල හම්බ වෙන හැටි, එකම පින්කම එකම දානීය කෙනෙකුට බ්‍රහ්ම ලෝකේ යන්න, කෙනෙකුට දිව්‍ය ලෝකේ යන්න, තව කෙනෙකුට මනුස්ස ලෝකේ යන්න මග හැදිච්ච හැටි, සමහර විට දානීය පදනම් කරගෙන කෙනෙක් ත්‍රිසං අපායටත් යන්න පුළුවන්, ප්‍රේත ලෝකයකට උනත් යන්න පුළුවන්, එතනටත් මග හදා ගන්න පුළුවන්. දුෂ්ට නපුරු දුර්ජන චේතනාවන් පහල් කරවා ගත්තොත් එහෙම. මෙන්න මේ ආකාරයට ඒ පුජ්‍යලයට අඩු වැඩි වශයෙන් ඒ කර්ම කරන්න මනස යෙදෙව්වහම ලැබෙන ප්‍රතිඵලය පිළිබඳව ලෝතුරු මගේ බුදුරජාණන් වහන්සේ මැනවින් දන්නවා. ඒ දන්න නුවණ පිළිබඳව තමයි අපි පසුගිය සතියේ සාකච්ඡාවට භාජනය කරන්ට යෙදුනි දීර්ඝ වශයෙන්. අද පින්වතුන්ට සිහිපත් කරන්නේ සටහන් කරන ඇත්තෝ සටහන් තබා ගන්න සිව්වන තථාගත බලය, හතරවන තථාගත බලය, අනේක ධාතු නානා ධාතු ලෝක දක්නා නුවණ කියලා තමයි විග්‍රහයට මාතෘකාව සපයලා දෙන්නේ. අනේක ධාතු නානා ධාතු ලෝක දක්නා නුවණ. එතකොට අනේක ධාතු නානා ධාතු ලෝක දක්නා නුවණ. ඒ විග්‍රහ කෙරෙන පාලි පාඨය තමයි පින්වතුන්ට මම මුලින් මාතෘකා වශයෙන් දක්වන්නට යෙදුනි. දැන් විවිධාකාර ධාතු නානා ධාතු කියන්නේ ඒකනි, අනේක ධාතු කියන්නේ විවිධාකාර ධාතු කියන්නේ. මෙන්න මේවෙන් තමයි ලෝකය හැදිලා තියෙන්නේ. ලෝකය කියන්නේ ලුජ්ජති පලුජ්ජති ලෝකෝ, කැඩෙනවා බිඳෙනවා, ඒක නිසා ලෝකය කියනවා. දැන් ඉතින් ඔය පින්වතුන් සියලු දෙනාගෙම මනසට ඇවිල් ඇති ලෝකය ගැන, ඒ මොකද්ද? පෘථුවිය ගැන. මේ කියන්නේ එහෙම එකක්ද කියලා මනසී කල්පනාවෙන් අහගනි. ලෝකය කියන වචනයට ලෝකයා විසින් දීලා තියෙන අර්ථකථනය ඇතුලේ තමයි ඔය රවුම් එකක් අරගෙන අපි මේ කතා කරන ඔය එකපාරට මනසට ආපු එක. ඒ තථාගත මගේ බුදුරජාණන් වහන්සේ ලෝක කියන අර්ථයෙන් බලන්ඩ භාවිතය තුල උන් වහන්සේ විසින් කුමක්ද අදහස් කළේ අපි හිතන එකද කියලා. දැන් ඉතින් කොහොම හරි මේ අනේක ධාතු නානා ධාතු ලෝකය පිළිබඳව ඇත්ත ඇති සැටියෙන් තත්වාකාරයෙන්ම දක්නා ඥානය ලෝතුරු බුදුපියාණන් වහන්සේගේ තථාගත ඵලයක් පින්නතුන්. ඒකයි මේ විග්‍රහ කරන්න උත්සාහවත්. දැන් බලන්න සම්පූර්ණයෙන්ම නැති වෙන නිසා සමහර විට ටිකෙන් ටික කොටස් වශයෙන් දිරලා බින්දිලා යන්න පුළුවන් නිසා. දැන් කාරණා දෙකක් කිව්වා. එකක් සම්පූර්ණයෙන්ම නැති වෙලා යන නිසා, සමහර විට කොටස් වශයෙන් ටිකෙන් ටික දිරලා බින්දිලා පළුදු වෙලා යන නිසා. ස්කන්ධ ධාතු ආයතන කියන මෙන්න මේවට ලෝකයයි කියලා කියන. දැන් බලන්න ලෝකය කියන්නේ මොකද්ද කියන්නේ. ස්කන්ධ ධාතු ආයතන. මොනවද ස්කන්ධ? කොච්චරද කියලා බලන්න. පංචස්කන්ධ ධාතු, එතකොට ආයතන. මෙන්න මේ සියලු දේවල් වල එකතුවට ලෝකය කියලා කියන. දැන් අපි හිතාගෙන හිටපු අර පෘථුවිය කියන අර්ථයෙන් ගත්ත ලෝකය තුල කල්පනාකරන්ඩ ස්කන්ධ ධාතු ආයතන කියන ඒවා තියෙනවද කියලා. මේ කියන්නේ මොකක්ද එහෙනම්? මේ කියන්නේ තමන් ගැනනේ. තමන්ගේ ශරීරය ඇතුළු කරගත්ත ඔය පුද්ගලයා ගැන තමයි මේ කියන්නේ. ලෝකය කියන්නේ මම, එහෙම හිතන්න. ලෝකය යනු මම කියලා කල්පනා කරන. මම ළඟ ස්කන්ධ ධාතු ආයතන ටික තියෙන. ඉතින් ඒවයි ස්වභාවය කැඩිලා බිඳිලා විනාශ වෙලා දිරලා පළුදු වෙලා නැති වෙලා යන. හිටිය ගමන් සියල්ලම එකපාරටම නැති වෙලා යන්නත් පුළුවන්. මෙන්න මේ ස්වභාවයෙන් පවතින ස්කන්ධ ධාතු ආයතන ලෝකය තමයි මෙතන ලෝක කියලා මේ දක්වන්නේ. තම තමන්ගේ ස්වභාවයෙන් තිබෙන සියලු ධාතු වලට ධාතු කියලා කියන. ඒ තම තමන්ගේ ස්වභාවයේ පුජ්‍යලයන්ගේ ස්වභාවය නෙමෙයි. ඒ ධාතු ඒ ස්වභාවයෙන් යුක්තයි. එහෙනම් ඒකයි කිව්වේ තම තමන්ගේ ස්වභාවය කියලා. ඒ ධාතු වල තියෙන ස්වභාවය මේ කිව්වේ. ඊට අදහල කරන ස්වභාවයක් තියෙන අන්නේ ඒ ස්වභාවයෙන් තියෙන සියලු දේට ධාතු කියලා කියන. ලෝක කියන්නේ මොකද්ද කිව්වා?
ධාතු කියන්නේ මොකද්ද? දැන් අපි හිතමු රූපය පෙනෙන ස්වභාවයේ නිතියෙන්. රූපයක තියෙන මොකද්ද? පේන ස්වභාවය. අන්න බලන්න. රූපයක තියෙන පේන ස්වභාවය. ශබ්දයක පේන ස්වභාවයක් නෑනේ. ශබ්දයක තියෙන ඇහෙන ස්වභාවයක්. දැන් රූපයක තියෙන පේන ස්වභාවයට ඒකට කියන රූප ධාතු කියලා. අර මං කිව්වේ ඒ වෙයි තියෙන ස්වභාවයටයි ධාතු කියන්නේ කියලා. තම තමන්ගේ ස්වභාවය. එහෙනම් රූපයක තියෙන පේන ස්වභාවයට රූප ධාතු කියනවා නම් ශබ්දයක තියෙන ඇසෙන ස්වභාවයනේ. අන්න ඒ ඇසෙන ස්වභාවයට ශබ්ද ධාතු කියලා කියනවා. එතකොට ගන්ධයක, ඒ කියන්නේ නාසයට දැනෙන ස්වභාවයක් නෙදී ගාන ස්වභාව කියලා කිය. මේ ගාන ධාතු කියලා කිය. ගන්ධ කියන්නේ ආග්‍රහණේ, ඒකේ තියෙන නාසයට දැනෙන ස්වභාවයක්, ඇහෙන් දකින්න බෑ, කනෙන් අහන්න බෑ. එහෙනම් ඒ ගන්ධක හෝ සුවඳක තියෙන නාසයට දැනෙන ස්වභාවයට කියනවා ගාන ධාතු කිය. ඔන්න ඒ ස්වභාව කිව්වේ ඒක. මේ විදියට ඒ ස්වභාවයෙන් ඇති සියලුම ධාතු කියලා කියනවා. ඒකට කියන්න වෙන වචනයක් නෑ. ඒ ස්වභාවයෙන් තියෙන සියල්ලටම ධාතු කියලා කියනවා. පින්වතුනි, ලෝකයේ චක්කු ධාතු, සෝත ධාතු ආදී වශයෙන්, කාම ධාතු, ව්‍යාපාද ධාතු ආදී වශයෙන් ධාතු විශාල ප්‍රමාණයක් දක්වලා තියෙනවා මේක. එතකොට මේවා ලක්ෂණ වශයෙන් ගත්තාමත් ඒ විදිහමයි. ඒ ධාතුවක් එක් ධාතුවක් තවත් ධාතුවකට වෙනස් ස්වභාවයක් නෑ, සමාන ස්වභාවයක් නෑ. එතකොට ලක්ෂණ වශයෙන් අරගත්තාම එකින් එකකට වෙනස් නිසා පින්වතුනි ධාතු වලට අනේක ප්‍රකාර කියලා අපි කිව්වා. අර කිව්වා අනේක ධාතු, නානා ධාතු කියලා. එක විදිය නැති නිසා, එක හැඩය නැති නිසා, එක පාට නැති නිසා, එකම ලක්ෂණය නැති නිසා අනේක ප්‍රකාර ධාතු කියලා කිව්වා. දැන් ගොඩාක් ධාතු තියෙන නිසා පින්වතුනි ලක්ෂණ වශයෙන් විවිධාකාරයි. ඒක නිසා ලෝකය අනේක ධාතු, නානා ධාතු ලෝක කියලා කියනවා. පැහැදිලි වෙන්න ඕන මෙච්චර සරල කරාම අනේක ධාතු, නානා ධාතු ලෝකය දක්නා නුවණ විස්තර කරනකොට පංචස්කන්ධය, එතකොට ආයතන 12, එතකොට ධාතු 18ක් තියෙනවා. එතකොට ඒවා මෙන්න මේවා පිළිබඳව විග්‍රහයක් ඕන කරනවා. ඒ විග්‍රහය නැතිව නානා ධාතු ලෝක ධාතු පිළිබඳව දැනගන්න අමාරුයි පින්වතුනි. දැන් බලන්න මේ ඥානයේ තියෙන තථාගත මගේ බුදුරජාණන් වහන්සේ රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන කියන ස්කන්ධ පංචකය. අපි ඉස්සෙල්ල කිව්වේ ස්කන්ධ පහක් ගැන කතා කළේ මුලින්. එතකොට ස්කන්ධ, ධාතු, ආයතන ගැනනේ මේ කතා කරන්නේ. ඔන්න ස්කන්ධ පහක් තියෙනවා, පංචස්කන්ධය. මෙන්න මේ ස්කන්ධ පංචකය නිවැරදි ලෙස සර්ව සම්පූර්ණ විදිහටම තථාගත මගේ බුදුරජාණන් වහන්සේ දන්නවා. එතකොට එක එක ස්කන්ධයක තියෙන විවිධාකාර විශේෂ විභාග උන්වහන්සේ දන්නවා. කේක අපි හිතමු දැන් රූප කියලා ගත්තාම ඒකේ තියෙන බෙදීම් ටික. ඒකයි විභාග කිව්වේ, බෙදීම් ටික. වේදනා කිව්වම ඒකේ තියෙන කොටස් ටික. මෙන්න මේවා සියල්ලක්ම ඉතාමත්ම නිවැරදි ආකාරයෙන් සම්පූර්ණයෙන්ම දන්නා නුවණ භාග්‍යතුන් වහන්සේට තියෙනවා. ආයතන 12 දන්නෝ, ඒ කතා කරාමත් ඒ විදියමයි. දස ආයතනයක් ගත්තාම පින්නතුනේ 12 න් 10ක් ගත්තාම කාමාවචර වලට අයිති වෙයි. ඒ ආයතන එතින් දෙකක් ගත්තාම චාතුර්ම භූමික ආයතන වලට වැටෙන්නේ. ඉතින් මේ කොටස් මේවයි කියන්නේ. මෙන්න මේවයි තියෙන විවිධත්වය, නානත්වය කියලා කිව්වේ එකක්. එකකට එකක් ඒවයි තියෙන විවිධත්වය භාග්‍යතුන් වහන්සේ මැනවින් දන්නෝ. චක්කු ධාතුව කියලා ගත්තාම චක්කු ධාතුව, මේ රූප ධාතුව ආදී වශයෙන් වෙන්වෙන්ව ඒ ධාතු 18ක් පිළිබඳව පින්වතුනි උන්වහන්සේ මැනවින් දත්. එතකොට මේ 18න් 16ක්ම කාමාවචර. එතකොට ඒකෙන් ධාතු දෙකක් චාතුර්භූමක ආදී වශයෙන් විග්‍රහ කරන්නට හේතුනේ. ඒවැයි විශේෂ විභාග උන්වහන්සේ
දන්නවා. භාග්‍යවතුන් වහන්සේ දැන් උපාදින්නක සංස්කාර ලෝකයේ තියෙන විවිධත්වය විතරක් නෙවෙයි අනුපාදින්නක සංස්කාර ලෝකයේ තියෙන විවිධත්වයත් මනවින් දන්. දැන් අපි පණ තියෙන සත්වයන්ගේ ස්වභාවයන් ගැන කතා කරමු. සමහර ඇත්තෝ හිතනවානි තථාගත බුදුරජාණන් වහන්සේට මේ වර්තමානයේ විග්‍රහ කරන හිතාගෙන ඉන්න විද්‍යාව කියන ඔය කතා කරන මාතෘකාව ගැන භාග්‍යවතුන් වහන්සේ මොකක්වත් දන්නේ නැහැ කියලා සමහර ඇත්තෝ හිතාගෙන ඉන්නවනේ. අන්න ඒක දැනගන්න පුළුවන් මෙන්න මේ කියන්න හදන අනුපාදින්නක සංස්කාර ලෝකය කියන කාරණා විග්‍රහ කරනකොට. පින්වතුනි, පස්සේ බුදුවරයන් වහන්සේලා, ඒ වගේම අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා උපාදින්නක සංස්කාර ලෝකයේ තියෙන විවිධත්වයේ සාමාන්‍ය ප්‍රමාණයෙන් දන්නවා. මේ පණ තියෙන සතුන්ගේ, සත්වයන්ගේ දැන් අපි මේ කතා කරන්නට යෙදුණු රූප, වේදනා, සංඥා, සංඛාර ආදී දේවල් පිළිබඳ භාග්‍යවතුන් වහන්සේ තරම්ම දැනුම නැති වුණත් පසේ බුදුවරයන් වහන්සේලාට සහ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලාට යම් ප්‍රමාණයකට ඔය කියන ධාතුන්ගේ විභාග නැත්තං ඒ කොටස් තත්වයන් පිළිබඳ යම් ප්‍රමාණයක් උන්වහන්සේලා දන්නවා. අනුපාදින්නක සංස්කාර ලෝකයේ තියෙන විවිධත්වය නම් භාග්‍යවතුන් වහන්සේ තරම් කවුරුවත්ම දන්නේ නැහැ. ඒක පසේ බුදුරයන් වහන්සේලා අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලාවත් දන්නේ නැහැ කියලාමයි කියන්නේ. ලෝතුරා බුදුවරයන් වහන්සේලා පින්වතුනි මේ කියන විවිධ ධාතුන්ගේ උත්සන්නත්වය නිසා, මේ ධාතුන්ගේ හීනත්වය නිසා මෙන්න මේ ගහේ කඳ සුදුයි. දැන් අපි හිතමු දැන් යම්කිසි ගහක් තියෙන ඒ ගහේ කඳ සුදුයි. බුදුරජාණන් වහන්සේට පැහැදිලිවම කියන්න පුළුවන් එහෙම උනේ ඇයි කියලා. ඒ කියන්නේ මෙන්න මේ ධාතු මේ ගහේ තියෙන ඒව උස්සන්නයි. මෙන්න මේ කියන ධාතු ඒ ගහේ පහත්. ඒ කියන්නේ අඩුයි. මේවා වැඩියෙන් තියෙනවා, මේවා අඩුවෙන් තියෙනවා. ඕවට ඉතින් අද අපි ධාතු කියලා කතා කරාට මං හිතන්නේ මේ විද්‍යාවෙන් වෙන වචන කියන්නේ සංඝටක කියන වචන. එක එක වෙන වචන තියෙනවා. ඒවා ඉන්නේ එතකොට දක්වන්නේ මෙන්න මේවා වැඩිපුර තියෙන හින්දායි මේක සුදු පාට, මේවා නැති හින්දායි අඩු හින්දායි මේ වර්ණ වෙනස් වුනේ කිය. මෙන්න මේ தત્ත්වය භාග්‍යවතුන් වහන්සේ මැනවින් දන්නෝ. ඒක නිසා යම් කිසි ගහක කඳක් සුදු පාට වුණා නම් ඊට හේතු උන්වහන්සේ කියන මෙන්න මේ හේතුවෙන් මේ සුදුනේ. මේකේ තියෙන මෙන්න මේ කොටස් වැඩිපුර තියෙනවා, මෙන්න මේ කොටස් අඩුවෙන් තියෙන. මෙන්න මේ ගහේ කඳ කළු පාට උනේ මෙන්න මේ හේතුව නිසා. එතකොට මෙන්න මේ ගහේ කඳ මටන් වෙලා තියෙන්නේ මෙන්න මේ හේතුව නිසා. එතකොට තව ගහක් පෙන්නලා මෙන්න මේ ගහේ කඳ රළුයි. ඕක රළු වෙලා තියෙන්නේ මෙන්න මේ ධාතු ඔය ගහේ වැඩිපුර තියෙනු මෙන්න මේව අඩු වෙච්ච නිසා. මේ ගහේ පොතු තුනීනේ. මේ තුනී වෙලා තියෙන්නේ මෙන්න මේ කොටස් මේ ගහේ වැඩිපුර තියෙනවා මේව අඩු වෙලත්. මේ ගහේ පොතු ඝනකම, මේ ගහේ මැද හරයක් තියෙන අරටුව, මේ ගහේ හරේ තියෙන්නේ පිටපැත්තේ මැද මුකුත් නැහැ, මේ ගහේ කොළ වටකුරුයි, මේ ගහේ කොළ දිගයි, මේ ගහේ කොළ රවුම්, මේ ගහේ කොළ මහත ඒව, ඝනකම ඒව, මේ ගහේ කොළ කුඩා ඒව, මේ ගහේ මල් සුදු පාටයි. මොකද්ද හේතුව? මෙන්න මේ කියන මේ ගහේ තියෙන දැන් කියන්නේ රසායනික මොනෝ හරි දේවල් වර්තමාන විද්‍යාවෙන් කියන්නේ. මෙන්න මේ රසායනික වර්ගයේ වැඩිපුර තියෙන හින්දා තමයි මේ ගහේ මේ මල් සුදු පාට වෙලා තියෙන්නේ මේවා අඩු නිසා. මේ මිනිසුන්ගේ ශරීරවලත් ඒවයි එක එක විදිහට තියෙන්නේ. යම් යම් සංඝටකවල අඩු පාඩු වුණාම යමක් සිද්ධ වෙ නැහැටි, වැඩිපුර තිබුණොත් සිද්ධ වෙ නැහැටි ඔය වෛද්‍ය විද්‍යාවෙන් කියන්නේ. මේ වගේ මිනිස්සුන්ගේ ශරීර, සතුන්ගේ ශරීරවල විතරක් නෙවෙයි ගහකොළේ පවා මේ කියන தত্ত্বය මෙන්න මේ හේතුව පදනම් කරගෙන ය හටගත්තේ කියලා භාග්‍යවතුන් වහන්සේ මැනවින් දන්නවා. දෙකොට මල් සුදුයි රතුයි කියන කාරණාව විතරක් නෙවෙයි, ඔන්න ඔය ගහේ ගෙඩි හරීම මිහිරි. ඒ මිහිරි ඇයි? ඔය රස ඇයි ඔය ගහේ ගෙඩි? ඒ මෙන්න මේ කියන වර්ගයේ ඔය ගහේ තියෙනවා වැඩිපුර මේවා අඩු වෙලා තියෙන. ඔය ගහේ ගෙඩි තිත්තයි. තිත්ත වෙන්න හේතුව මෙන්න මේක. ඔය ගහේ ගෙඩි ඇඹුලයි. ඇඹුල වෙන්න හේතුව මෙන්න මේක. ඔය ගහේ ගෙඩි කහටයි. කහට වෙන්න මෙන්න මේ සංඝටකයේ වැඩිපුර ලැබිලා තියෙන ඔය ගහට ඒකයි එහෙම වෙලා තියෙන්නේ. ආ, ඔය ගහේ කටු, ඔය ගහේ තියෙන කඳේ කටු, කටු ඇති වෙන්නේ මෙන්න මේ හේතුව නිසා ගස්වල කඳේ කටු හටගන්නේ. ඔය ගහේ කටු නැත්තේ මෙන්න මේ විදියට. ඔන්න ඕක තමයි අනුපාදින්නක සංස්කාර ලෝකය කියලා කියන්නේ.
මේ අනුපාදින්නක සංස්කාර ලෝකයේ තියෙන තත්වය සර්ව ප්‍රකාරයෙන්ම තථාගත මගේ බුදුරජාණන් වහන්සේ අඩුවක් නැතිව දන්නවා පින්නතුනි. අන්න ඒ දන්නා නුවණ තමයි මේක ශ්‍රාවකයන්ට අසාධාරණ ඥානය. මං කිව්වේ ඒකනේ. ශ්‍රාවකයන්ට සාධාරණ නෑ මේ. ශ්‍රාවකයන්ට ලබා ගන්න බෑ මේ ඥානය. අන්න ඒක නිසා අසාධාරණ ඥානවලට අයිති වෙනු. මේ පිළිබඳ භාග්‍යවතුන් වහන්සේට මැනවින් දන්න තථාගත ඥාන බලය ඒකට අනේක ධාතු නානා ධාතු ලෝක දක්නා නුවණ කියලා විග්‍රහ කරලා දක්වලා තියෙනවා. ඒ ලෞතුරු මාගේ බුදුරජාණන් වහන්සේගේ සම්මා සම්බුද්ධ කියන ගුණය විග්‍රහ කරනකොට උන්වහන්සේගේ ඥාන බලයන් පිළිබඳ කතා කරන තැනට අපිට ආපු ඥාන බල 10 හතරවෙනි තථාගත බලය තමයි විග්‍රහ කරන්නට යෙදුණි. මීළඟට පින්වතුනි අපිට උන්වහන්සේගේ 5වෙනි තථාගත ඥාන බලයත් අද දවසේ විග්‍රහ කරගන්න පුළුවන් කාලයක් අපිට තිබෙනවා. ඒ නිසා අපි අවධානය යොමු කරමු මේ පිළිබඳව. පින්වතුනි ලෝතුරු මගේ බුදුරජාණන් වහන්සේගේ තථාගත නැත්නම් 5වන තථාගත බලය ඒ තියෙන සත්වයන්ගේ නානාදි මුක්තික භාවය දක්නා නුවණ කියලා දක්වලා තිබෙන්නේ. පුනචපරං සාරිපුත්ත තථාගතෝ සත්තානං නානාදි මුක්තිකතං යථාභූතං පජානාති. යම්පි සාරිපුත්ත තථාගතෝ සත්තානං නානාදි මුක්තිකං යථාභූතං පජානාති. ඉදම්පි සාරිපුත්ත තථාගතස්ස තථාගත බලං යං බලං ආගම් තථාගතෝ ආසභං ප්‍රාණං පටිජානාති. පරිසාසු සීහ නාදං නදති බ්‍රහ්මචක්කං පවත්තේති. ඔන විග්‍රහයේ දක්වනවා පින්නතුනි ලෝතුරු මගේ බුදුරජාණන් වහන්සේගේ මේ සත්වයන්ගේ නානාදි මුක්තික භාවය කියන්නේ මොකක්ද කියලා. අපිට බොහොම වටින ධර්මානුකූල වචන හම්බ වෙනවා. මං හිතන්නේ අද දවසේ එහෙම වචන කිහිපයක් හම්බුණා. ඕන දැන් ආයි නානාදි මුක්තික භාවය කියන වචනේ පිළිබඳ විග්‍රහ කරගන්න පුළුවන්. මේ තමයි පින්නතුනි. අදිමුක්ති කියන්නේ අදහස කියන එකයි. අදිමුක්ති කියන්නේ අදහස කියන එකයි. එතකොට ඒක පින්නතුනි සත්වයන් තුල පවතින තේරුම් ගැනීමට ටිකක් දුෂ්කර අනුශය ධාතුවක් විදියටයි දක්වලා තියෙන්නේ අපේ බණ පොත්වල. සමහර වෙලාවට ඒ පුද්ගලයෝම පින්වතුනේ අනුශය වශයෙන් දැන් තමන් දන්නේ නැහැ සමහර විට ඔබ පින්වතුන් ඉතින් තමන් පිනති ඔබ නොදැනුවත් ඔබ ළඟ තියෙනවා යටපත් වෙලා පවතින තමන්ගේ අදහස් ඔබ දන්නේ නැහැ. තමන් දන්නේ නැති තමන් ගාව තියෙනවා යට යන් අදහස් ඉස්මතු වෙලා නැහැ. හැබැයි තමන් දන්නේ නැහැ තමන් ගාව මෙහෙම අදහසක් තියෙනවායි කියල. ලෝතුරු මගේ බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ ළඟට පැමිණෙන ඕනෑම පුජ්‍යලෙක් ඒ යටි අදහස නිවැරදි විදිහටම පින්නතුනි දන්නවා. සමහරට තමන් දන්නෙත් නැහැ. භාග්‍යතුන් වහන්සේ දන්නවා. අන්න ඒක අන්‍යයන්ගේ අදහස් දැනගන්නා වූ ඥාණය කියලා විග්‍රහ කළොත් එම් මේක තමයි 5වන තථාගත බලය පින්නතුනි මේ පාඨයෙන් දක්වලා තියෙන්නේ. ඕනෑම කූඹියෙක් වුණත් හිතන දේ භාග්‍යතුන් වහන්සේ දන්නවා. එමයයි පූජාවලී විග්‍රහ තුල දක්වලා තිබුණේ. ඕනෑම සත්වයේ මේ මොහොතේ හිතන්නේ කුමක්ද අන්න භාග්‍යතුන් වහන්සේ පිළිබඳව දන්නවා. ඒ පිළිබඳ උන්වහන්සේ දකිනවා. ඒ අදහස අනුව තමයි පුජ්‍යලයන්ට බණ කියන්නේ සහ තමටහන් දෙනවා නම් ඒව ලබා දෙන්නේ පින්වතුනි. ඒකයි මේ තියෙන වැදගත්කම. දැන් පින්වතුනේ සත්වයෝ පුජ්‍යලයෝ විවිධාකාර අදහස් තියෙනවා. මිනිස් වගේම අමනුෂ්‍යයත් එහෙමයි. සත්තු සිව්පාවු අනිකුත් අයත් එහෙම. සමහර කෙනෙකුට අදහසක් එන්න පුළුවන් දැන් මිනිස් විදියට අපි ගත්තාම අනුන්ට දුක් දෙන අදහස තියෙන අය ඉන්නවා. කොච්චර වාත්ම කල්පනා කරන්නේ කොහොමද තව කෙනෙකුට හිරිහැරයක් විපත අනතුරක් සිදු කරන්නේ කියන අදහස තමයි නිතරම තියෙන්නේ. තව සමහරු කල්පනා කරන මරණ අදහස තියෙන්නේ. කොහොමද මරන්නේ? මරන්න සැලසුම් කරන මිනිහෙක් වේවා සත්තු වේවා මරාගෙන කන්න හෝ විවිධාකාරයෙන් කොහොම ප්‍රාණඝාත කරන අදහස් තියෙන අය ඉන්නවා. සමහර අය ඉන්නවා හොරකම් කරන අදහස තියෙන්නේ. මොන විදියෙන් කොයි විදියට සුචරිතේ යොදවන්න උත්සාහ කළත් වැඩක් නැහැ. හොරකම් කරන අදහසම තමයි නිතරම තියෙන්නේ. තව සමහර අයගේ අදහස් තියෙනවා පින්වතුනි, එහෙම හොරකම් කරන අදහසක් නැති වුණත් හැබැයි අනුන්ගේ දේවල් විනාශ කරන
අනුන්ට අලාභ කරන අදහස් තියෙනා ඉන්නව. මොකද හේතුව? ඒකෙන් තමයි ඔවුන් සතුටු වෙන්න උත්සාහවත් වෙන්නේ. නිතරම අනුන්ට අලාභයක් සිද්ධ කරලා සතුටු වෙන්න උදාස. සමහර අය ඉන්නවා කාමයේ වර්ධව ඇසිරෙන අදහස. කොච්චරවත් ඒක තමයි තියෙන්නේ. ඒ අතරේ සමහර අය තමයිට අනුන්ගේ සැපට බාධා කරන අදහස තියෙන. තමන් සැප විඳින්නෙත් නෑ, අනුන්ගේ සැපට බාධාක්. අමාර විට නිදාගෙන ඉන්නවා නම් නිදියන පුජ්‍යලය නිදියන්නේ එයාට මානසික සැපයක් තියෙන හින්දා. තව කෙනෙක් ගෙහින් ඒකට බාධා වෙන විදිහට වැඩ කරනවා. ඒ අනුන්ගේ සැපට බාධාක. ඒ සතෙක් වෙන්න පුළුවන්. සතා වුණත් නිදාගෙන ඉන්නවා නම් නිින්ද කැඩුවන ඒ සැපට බාධාක්. තව සමහරන්ගේ අදහස් තියෙන නිතරම අනුන් රවටන විදිහ අදහස් තියෙන. සුරාපානය කිරීමේ අදහස් තියෙන අය අනන්තවත් තියෙන. තව සමහරු ඉන්නවා ඔවුන් නිතරම කොටවන්නමයි අදහස් කරන්නේ. නිතරම අනුන් කොටවන අදහසෙන් ඉන්න පුජ්ජලය කොච්චර ඉන්නවද? ඒ තවත් ඔය අතරේ ඉන්නවා පින්වතුනි, ඒ අනුන් කොටවනෝ බිඳවනෝ වගේම තමන් උසස්ය කියලා නිතරම හිතන අය ඉන්නවා. ඒ තමන් අදහස් කරන් ඉන්න විදිය මේ කියන්නේ. අපි කතා කරන්නේ නානාදිමුක්තිකත්වයේ පිළිබඳව. එතකොට අදිමුක්තිය කියන්නේ මොකද්ද කියලා මං කියවනේ අදහසනි. මොකද්ද අදහස? මං උසස්, අනිත් අය පහත්, අපෝ ඒගොල්ලෝ පහත්, මං උසස්, කුලයෙන් උසස්, දැනුමෙන් උසස්, තරුණකමෙන් උසස්, නිරෝගීකමෙන් උසස්, ඔය විදියට එක එක දේවල් තියෙනවා. බලයෙන් උසස්, ප්‍රභූත්වයෙන් උසස්, පිළිගැනීමෙන් උසස්, අනිත් ඔක්කොම මට වඩා පහත් කියලා අදහස් කරන අයත් ඉන්නවා. එහෙනම් තව සමහරු එතකොට එහෙම වුණාම ගොඩක් වෙලාවට ඔවුන් තමන්ට ගරු කළ යුතුයි කියලා හිතන් ඉන්න අනිත් අය. මොකෝ මං උසස් නිසා හැම අයටම වඩා ඒ අනිත් අය මට ගරු කළ යුතුය කියලා තමන් හිතාගෙන. සමහර අය හිතන් ඉන්නවා ආයි ඉපදීමක් නැහැ, උපදිනවා කියලා හිතනවා නම් ඒක මිත්‍යාවක්ය කියලත් අදහස් කරන් ඉන්න අය. නැවත ඉපදීමක් නැත කියන මිත්‍යා අධ්‍යාසයෙන් ඉන්න අය අදහස් ඇතුව ඉන්න අය. සමහරු ඉන්නවා සත්වයා ක්‍රමයෙන් උසස් වෙනවා, පහත් වෙන්නේ නැහැ කියලා හිතනවා. ඉන්න තත්වයෙන් ඉහළට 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 යනවා මිසක් පහතට වැටෙන්නේ නැහැ. මිනිහා දෙවියෙක් වේ, දෙවියා බ්‍රහ්මයෙක් වේ, බ්‍රහ්මයා සක්‍රිය වේ, ඔහොම ඔහොම ඉහළට යනව ඇති කියලා හිතන් ඉන්න ඉන් පල්ලෙහාට වැටෙන එකක් නැහැ කියලා හිතන විදිහේ මිත්‍යා අදහස් වල ඉන්න අයත් ඉන්නවා. සමහර අය ඉන්නවා සුචරිතයෙන් ඇතිවන යහපතක් නැහැ කියලා. හොඳට හිටියයි, සිල් රැක්කයි, අම්මා තාත්තට සැලකුවයි, මේව කරාය කියලා ඇතිවන යහපතක් සෙතක් නැහැ කියන මිත්‍යා අදහස් වල ඉන්න අයත් ඉන්නවා. ඔය අතරේ සමහර අය ඉන්නවා පින්නතුනේ හරිම ලාමක අදහස් තියෙන අය. මේ කියපු ඔක්කොම ලාමක අදහස් තමයි. ඒක නිසා ඔය තියෙන අදහස් අදිමුක්ති. මෙතෙක් කියාපු අදිමුක්ති වලට අදහස් වලට කියන්නේ පහත් නිසා, ලාමක නිසා, හීනාදි මුත්තික කියලා තමයි ඔවට කියන්නේ. ඔය අදහස් ඔක්කොම පහත් ඒවා. ඔය අතරේ පින්නතුනි සමහර අය නිතරම නැති අයට දෙන්න අදහස් කරන, පිරියුත්තන් පුදන අදහස තියෙන, පවුකම් නොකරන අදහස තියෙන, මව්පියන්ට, ගුරුවරුන්ට, වැඩිහිටියන්ට ගරු කරන අදහසින් ඒවා කරන උදවිය ඉන්නවා. බණ කියන අදහස තියෙන අය ඉන්නවා, බණ අහන අදහස තියෙන අය ඉන්නවා, දහම පිළිපදින පිළිගන්න එහෙම ඒ තත්වයන් වල ඉන්න අය ඉන්නවා, සිල් රකින අදහසින් ඉන්න අය ඉන්නවා, ඒක කරනු කාමයන්ගෙන් වෙන් වෙන අදහසින් ඉන්න අය. එතකොට වැඩිහිටියන්ගේ අවවාදයට බොහොම ගරු කරන නැමෙන අදහස තියෙන අය, භාවනා කරන අදහස ආදී යහපත් අදහස් තියෙන අය ඉන්නවා. ඉස්සලා පහත් අදහස් නිසා ඒවට කිව්ව හීනාදි මුක්තික කියලා. දැන් ඉතින් ඉහළ උසස් අදහස්නේ මේ කියපු. ඒ නිසා ඒවට කියන ප්‍රණීතාදි මුක්තික කියලා. ඒ අදහස් ඔක්කොම හොඳයිනේ. ඉතින් ඔන්න ඕවා. එතකොට කල්යාණාදි මුත්තික කියන්නේ ඔය ප්‍රණීතාදි මුත්තික කියන ඒවාම තමයි සමහර පොත්වල තියෙන කල්යාණාදි මුත්තික කියලා. ඒක ඉවෙත් ඕකම. එහෙනම් අදිමුත්ති කියලා ඒ අනු අදහස නම් ඉන් අදහස් කළේ අදිමුක්ති අනුව පුජ්‍යලයන් සංසන්දණය වීම, ඔවුනොවුන් එකතු වීම, මිත්‍ර වීම, ඇයි හොඳයිකං යාළුකං මිත්‍රකං පවත්වාගෙන යන හැටි තථාගත බුදුරජාණන් වහන්සේ මැනවින් දන්. ඒ කියන්නේ අදහස් අනුව ගැලපෙන. හොරුන්ට හොරු, තිල්වතුන්ට තිල්වතු, තක්කඩියන්ට තක්කඩිය, එහෙම ගැලපෙන අදහස මේ කිව්. ඒ පුද්ගලයෝ එකතු වුණේ මොන අදහසින්ද කියලා ඔවුන් නොකිව්වට භාග්‍යවතුන් වහන්සේ දන්නවා. මේ අය එකතු වුණේ මෙන්න මේකට කියන්න භාග්‍යවතුන් වහන්සේ හොඳට දන්නවා. මෙන්න මේ දන්නා නුවණ තමයි අපි මේ කතා කරන්න හදන්නේ. ඒ ලෞතර බුදුරජාණන් වහන්සේට විශේෂිත ඥානයක් පෙන්වතුනේ.
ඒ අධිමුක්ති අනුම පුජ්‍යලයන් එකතු වී ඉන්න බව භාග්‍යතුන් වහන්සේ බොහොම වටින මනා විග්‍රහයක් දක්වලා තියෙනවා පින්නතුනි ධාතු සංයුක්තේ. ඒක අද කියන්න වෙලා මදි කියලායි මට හිතෙන්නේ. මොකද ඒකට ටිකක් නෙවෙයි ගොඩක් රසාත්මකත් නිසා වෙලා අරන් කියන්න ඕන. ඒ පුජ්‍යලයන් එකතු වෙන හැටි. සෙය්‍යතාපි භික්කවේ ගූතෝ ගූතේන සංසන්දති කියලා කියන්නේ. අසූචි අසූචි තියෙන තැන්ටනේ එකතු වෙන්නේ. අන්න ඒ විදිහට. කොම දක්ල මුත්තම් මුත්තේන සංසන්දති. මුත්‍ර තියෙන තැන්ට තමයි තව කෙනෙක් ගිහිලා මුත්‍ර කරන්නේ. අන්න ඒ විදිහට බොහොම ලස්සන විග්‍රහයක් ඔය ධාතු සංයුත්තේ තියෙනවා. අපි ඉඩලද දවසක නැවත ඒ පිළිබඳ අනුශාසනාවේදී පැහැදිලි කරලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ලබන සතියේ පින්නතුනේ බදාදා දවස කියලා කියන්නේ පොසොන් පුර 15 පොහොයේ දෙනදා. එදා රාත්‍රී 9ට නෙවෙයි මේ අපේ අනුශාසනාව පවතින්නේ. එදා රාත්‍රී 7ටයි ධර්මානුශාසනාව පවතින්නේ. පොහොය දවසේ නිසා. හැබැයි එදාට අපි ඊට අදාළ කරන දේශනාවක් කරන්නයි අදහස් කරගෙන ඉන්නේ. සියලු දෙනාටම ශ්‍රවණයට ආරාධනාවන්ද සපයමින් ධර්මානුශාසනාව අදට නිමා කරන්නට සූදානම් වන්නි. ඊට පෙර ආතුව කළ යුතු ආශිර්වාද පුණ්‍යානුමෝදනාව සිද්ධ කරමි. ඒ සඳහා පින්වන්ත ඔබත් සූදානම් වන්න එකතු වෙන්න. කාට කාටත් උතුම් ධර්මාවබෝධයට හේතු වාසනාවන්ත වේවාය කියලා අදිෂ්ඨාන පූර්වකව. අද ධර්මානුශාසනාවේ එක් දායකත්වයක්ගෙන ධර්ම දානම ආනිසංස හිමි කරගන්ට යෙදුණා. වස්කඩුව බණ්ඩාරගම පාරේ අංක 65 ලිපිනේ පදිංචි ඒ චන්ද්‍රානි සිල්වා මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනාම් වර්ෂ 2017 2014 දින අවුරුදු 32ක් ආයු වළඳා හෘදයාබාධයකින් හදිසියේ අභාවයට පත්වෙන්නට යෙදුණු සුමාලි ප්‍රියංගිකා ගංගා දියණියගේ අද දවසට යෙදී තිබෙන ජන්මදිනය නිමිති කරගෙන සුමාලි ප්‍රියංගිකා දියණියට උතුම් නිර්වාණ සම්පත්තිය ප්‍රාර්ථනා කරන්නට පුණ්‍ය අනුමෝදනා පිණිස දායකත්වයෙන් කටයුතු කළා. ඒ වගේම සියලුම ඥාතීන්ට මියගිය පින් අනුමෝදන් කරන්ට මේ අවස්ථාවක් කරගෙන තිබෙනවා ඒ චන්ද්‍රානි සිල්වා මහත්මියතුළු පවුලේ සියලු දෙනා. ඒ සියලු දෙනාටම විශේෂයෙන් අභාවයටපත් ඥාති අතරේ සුමාලි ප්‍රියංගිකා දුවණියට සංසාරේ කවදාවත් එවන් අකල් මරණ නරක රෝගාබාධ අඩු ආවිස් නොලැබේවා සසර සැපේටපත් වී දුකෙන් අත් මිදී නිවනින් නිවි සැනසේවා කියන පැතුම සිද්ධ කරන ගම. සුමාලි ප්‍රියංගිකා දියණියගේ කුඩා දැරුවිය තිනුලි හෙසන්‍යා දුවණියට නිදුක් නිරෝගී චිරජීවනයේ උදාපත් වේවා සියලු අපල දුර්වේ කායික මානසික ශක්තිය ලැබේවා කලට වේලාවට අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා අධ්‍යාපනයෙන් ඉහළට ගමන් කරන්නට වාසනාව භාග්‍ය උදාපත් වේවා චන්ද්‍රානි සිල්වා මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනාටමද දීර්ඝායු සම්පත්තිය මෙලොවින් ලැබේවාය කියලා ප්‍රාර්ථනාවන් සිද්ධ කරනවා. ඒකම කවදත් දායකත්වයන් ගැන කටයුතු කරන අංක 30 එක මිනුවන්ගොඩ පාර ඒකල ජායල්ල ලිපිණෙහි පිහිටා ඇති ICL ආයතනයේ විශේෂයෙන්ම ජුනි මාසේ උපන්දිනයේ සමරන සියලු දෙනාටම සුබ උපන්දිනයක් ප්‍රාර්ථනා කරමින් ආයතනයේ සේවය කරන සියලු දෙනාටම ඔවුනොන්ගේ පවුල්වල ජීවත් වෙන සියලු දෙනාටම නිදුක් නිරෝගී චිරජීවනය ප්‍රාර්ථනා කරලා දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරලා ආයතනයේ ඉදිරි දියුණුව ප්‍රාර්ථනා කරලා සැමට ධර්මාවබෝධය ලැබෙන්නට කියන ප්‍රාර්ථනාවටත් ඒකම දේශකයන් වහන්සේටත් නිරෝගී භාවය සහ දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරලා අදත් ICL ආයතනයේ මේ දායකත්වයෙන් කටයුතු කරන්නට යෙදුණා. ආයතනයේ ජුනි මාස උපන්දින සමරන සියලු දෙනාට ශ්‍රී සුභ උපන්දිනයන් උදාපත් වේවා කියන පැතුමත් මේ සඳහන් කළ තිබෙනේ සියලුම යහපත් හොඳ ප්‍රාර්ථනා ඒ විදිහටම සඵලමත් කරගන්නට ආයතනයේ උපරිම සේවාව ජනතාවට ලබා දීම පිණිස මේ සේවය කරන ඉහළ සිට පහළ දක්වා ශීලු නිලධාරීන්ට කායික මානසික සුවය සහනේ උදාපත් වේවා නිදුක් නිරෝගී සැප චිරජීවනී දීර්ඝායුෂ ලැබේවා කියන ප්‍රාර්ථනාවන් සිද්ධ කරනවා. ඒ වගේම වාද්දුව උතුරු තල්පිටියේ ගාලුපාරේ අංක 171 නිවසේ පදිංචි කපිල සෝමරත්න මහත්මයා ඇතුළු දූ දරු පිරිස තවත් දායකත්වයක් ගෙන කටයුතු කරන්නට යෙදුණා. කපිල සෝමරත්න මහත්මයාණන්ගේ 80 වැනි ජන්මදිනය නිමිති කරගෙන
එතුමාට ආශිර්වාද සිද්ධ කිරීම අපි පළමු කොට කරන උතුම් රත්නත්‍රේ ආශිර්වාදේ, දළදා හාමුදුරුවන්ගේ ආශිර්වාදේ, විජයශ්‍රී ජයශ්‍රී බෝධිධර්ම රාජනන් වහන්සේගේ ආශිර්වාදය ලැබීමේ, කපිල සෝමරත්න මහත්මාට නිදුක් නිරෝගී චිරජීවනය දීර්ඝායු සම්පත්ති හිමි වේවා කියන පැතුම සිද්ධ කරන ගම ලිතුලි තරින්සා දියණියට ජුනි මාසෙ 22 වැනි දින අවුරුදු 4ක් සම්පූර්ණ වීම නිමිත්තෙන් දුවණියටද, ඒ වගේම සිසිර රූපසිංහ මහත්මාට ජුනි මාසේ 9 වැනි දිනට අවුරුදු 44ක් පිරීම නිමිති කරගෙන එතුමාට ආශිර්වාදයන් ප්‍රාර්ථනා කරන ගමන්ම සෝමාවතී පෙරේරා මෑණියන්ට නිදුක් බව නිරෝගී භාවයේ චිරජීවනයේ දීර්ඝායු සම්පත්තිය හිමි වේවා කියන පැතුම් ආශිර්වාද පූර්වකව සිද්ධ කරනවා. පරලෝ සැපත් වෙන්නට යෙදුන ලතාද සිල්වා මෑණියන්ට පින් අයිති වේවා. මියගිය පවුලේ සියලුම ඥාතීන් මේ පින් අනුමෝදන් වේවා. අනුමෝදන්ව පරලෝ ජීවිතය සුවදායක කරගෙන නිවණින් නිවී සැනසේවා කියන පැතුම. පවුලේ සියලු දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා. රැකී රක්ෂා කටයුතු කරගෙන යන දරුවන්ගේ රැකී රක්ෂා කටයුතු දිනෙන් දින දියුණුවටපත් වේවා. කපිල සෝමරත්න මහත්මා ප්‍රධාන කොට ගත්ත පවුලේ සියලු දෙනාටම යහපත සාන්තිය සැනසිල්ල හිමි වේවා කියන පැතුම් සිද්ධ කරනවා. ධර්ම ශ්‍රාවක පින්වන්ත ඔබ සෑම සියලු දෙනාටම උතුම් ධර්මාවබෝධය ලබා නිවනින් සැනසෙන්නට මේ පින පාරමී වේවා කියලා සාදු නාද දී ප්‍රාර්ථනා කරන්. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං, චිරං රක්ඛන්තු දේශනං, චිරං රක්ඛන්තු මං පරන්තී.